right කට්ටිය දන්නවනේ මේක මොකක්ද කියලා. ගිටාර් දන්න සිංහලෙන් YouTube channel එකේ දැන් subscribers ලක්ෂ පැනලා තියෙන්නේ. ඉතින් ඒකට YouTube එකෙන් මට එපු tag එක තමයි මේ silver button එක. ඉතින් මං හිතුවා channel එකට උදව් කරපු ඔයාලා හැමෝත් එක්කම මේක unbox කරන්න. right අපි එහෙනම් දැන් බලමු මේක ඇරලා මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මම ඔයගොල්ලන්ට පේන්නම මෙහෙම අරලා පෙන්නන්න. YouTube එකෙන් letter එකක් තියෙනවා. විශ් කරලා තියෙන්නේ කන්ග්‍රැචුලේට් කරලා තියෙන්නේ කන්ග්‍රැචුලේට් කරන්න කතා කරේ කියලා තියෙනවා රයිට් සිල්වර් බටන් එක තියෙනවා මම හිතනවා අපේ පොලිසින් එකකින් වහලා තියෙන්නේ ඔන්න එහෙනම් දෙයියනේ කියලා ලියලා ලස්සන නියමයි ඔන්න එහෙනම් තියෙනවා යාළුවන්ට බලා ගන්න පුළුවන් ඇත්තරම සතුටුයි මේ achievement එක සම්බන්ධයෙන් උදව් කරපු යාළු හැමෝටම බොහොම ස්තුතියි. ඉතින් මේක එන්න කලින් එකට ඊමේල් එකක් එව්වා මේක ship කරන්නේ කොහෙටද ඒත් එක්ක මේ channel එකේ නම දාන්න ඕන ඒ විස්තර ඔක්කොමත් එක්ක. ඉතින් සිංහල අකුරු තිබ්බෙන්ද මම පොඩ්ඩක් බය හිටියේ. අර අපි දන්නවට සාමාන්‍ය සිංහලයේ දර ඉංග්‍රීසි අර එක එක අකුරු වලින් ලියවෙන්නේ. ඒ වගේ ලියව කියලා නෑ එහෙම කිසි කෙනෙක් නැහැ. අපේ ලස්සන සිංහල අකුරු තියෙනවා මේකේ. මම මේක තියන්නම් මේ මල් පැලේ පොඩ්ඩක් අයින් කරන්න නෑ. ඒක පොඩ්ඩක් මෙහෙට දාලා තියම අපි මම ඒක පොඩ්ඩක් උඩින් ගහනවා වැඩ ඉවරෙන් පස්සේ මේ මේ සිල්වර් බටන් එක ඒ කියන්නේ සබ්ස්ක්‍රයිබර්ද ලක්ෂ පිරිච්ච එක ඒක අපි හැමෝගෙම ජයග්‍රහණය. මම මුලින්ම කියන මේ channel එක පටන් ගත්ත විදිය. මේ channel එකේ නම මේක නෙවෙයි මුලින්ම තිබ්බේ. මගේ නම විතරයි. සංගීත රංගන කියලා තිබ්බේ. ඒකේ මම දැම්මේ ඒ කියන්නේ ක්ලාසිකල් ගිටාර් වීඩියෝස් විතරයි. කොහොම හරි ඔහම යද්දී යාළුවෝ ගොඩ දෙනෙක් එක එක්කෙනා අහන්න ගත්තා මේ මේක පොඩ්ඩක් කියලා දෙන්න. මේක ගිටාර් එක කොහොමද ගහන්නේ? මේ කෝඩ් එක අල්ලන්නේ කොහොමද කියලා ගොඩක් ඔය එක එක ප්‍රශ්න අහන්න ගත්තා. මම හිතුවා ඒ කට්ටියට වෙන වෙනම වීඩියෝස් යනට වැඩිය අර එයාලට සහ අනිත් කට්ටියටත් උදව්වක් වෙන්න ඒ කියන්නේ ලෙසන් එකක් විදියට වීඩියෝස් කරලා මේ YouTube එකේ දැම්මනම් ඒ කට්ටියට සහ ඔක්කොම බලන්න පුළුවන් නේ කියලා ඒක වැඩේ ලේසි නේ කියලා තමයි පටන් ගත්තේ. කොවිඩ් කාලේ වගේ තමයි මම ඔය වැඩේට බැස්සේ මොකද මේ ඉස්කෝලෙත් වැඩ පොඩ්ඩක් අඩු වෙලා තිබ්බින්ද මට වෙලාව තිබ්බින්ද මම ඒක පටන් ගත්තේ එහෙම. ඊට පස්සේ මම ඒකේ YouTube channel එකේ නම මම වෙනස් කරා. මගේ නම දාලා ගිටාර් දන්න සිංහල. කියන්නේ ඕක කොහොම හරි මට කොහොමද දැන් ඔළුවට ආවේ අයිඩියා එක නම කොහොම හරි ඒක එහෙම වැටුණා. මුල්ම වීඩියෝස් ඔයාලා මුල් කාලේ බලපු කට්ටිය ඉන්නවා නම් ඔයාලා බලන්න පුළුවන් ඔය හැඳි ගෑරප්පු වැටෙනවා, වලං මේ බින්දන සද්ද ඇහෙනවා. එක එක සද්ද ඇහෙන කොහොම හරි මගේ කාමරේ මම පොඩියට අටගෙන වැඩේ කරේ ෆෝන් එකේ. ඒ ආපු අහිංසක ගමන තමයි මේ දැන් මෙතන ඩැවිලා තියෙන්නේ. මම හිතුවා මේක හැමදාම බලන්න පුළුවන් එකේ ලස්සනට මේක මුලින් ඉඳන් ඒ කියන්නේ හරි ස්ට්‍රක්චර් එකකට මේ ගිටාර් එක උගන්වන්න. දැන් channel එකේ මගේ ප්‍රධාන බලාපොරොත්තු තිබ්බේ සින්දු එකන් ප්ලේ කරන්න කොහොමද කියලා උගන්වන්නට වැඩිය මේ ගිටාර් එක කොහොමද ප්ලේ කරන්න කියන එක තමයි මගේ තිබ්බ ලොකුම අරමුණ මේ channel එකේ. ඉතින් සින්දුත් මම ඔයාලට කියලා දීලා තියෙනවා. නමුත් මගේ channel එකේ බලන්න පුළුවන් මම playlist බෙදලා ඇති. beginners වලට මුලින් ඉඳන් පටන් ගෙන යන විදිහ ඊට පස්සේලා intermediate level එකේ කට්ටියට ඒව ඒ හැම විස්තරයක්ම තියෙනවා. තවත් ඉදිරියට කරනවා ඒ lessons. එතකොට ඒ සාමාන්‍යයෙන් මගේ තිබ්බේ අරමුණ තමයි ඔයාලා ගිටාර් එක හරියට එහෙම ප්ලේ කරන්න ඉගෙන ගත්තොත් ඔයාලා කැමති සින්දුවක් පස්සේ දවසක ඔයාලට ප්ලේ කරන්න පුළුවන්. නැත්තම් ගොඩක් දැන් channels තියෙන ඕන තරම් channels තියෙනවා සින්දු ප්ලේ කරන්න උගන්නන. නමුත් මගේ අරමුණ තිබ්බේ සින්දු ප්ලේ කරනවට වැඩිය මේ ගිටාර් එක හරියට නිවැරදියට ටෙක්නික් එකට ප්ලේ කරන විදිය තමයි මගේ අරමුණ තිබ්බේ කියලා දෙන්න මේ channel එක හරහා. ඉතින් මම මගේ පෞද්ගලික විස්තරයක් කියන්නම් හරිම කෙටියෙන් කොහොමද මගේ ගමන ආවේ කියලා. ඉතින් මගේ ගම මහනුවර නුවර තමයි ඉපදුනේ. ඉස්කෝලේ ගියේ ධර්මරාජ මහනුවර ධර්මරාජ විද්‍යාලයට එක වසරේ ඉඳන් ඒ ලෙවල් යනකම්. මගේ මියුසික් ජීවිතේ පටන් ගන්න මම අවුරුදු සාමාන්‍යයෙන් 5 දී වගේ. පළවෙනි ඉන්ස්ට්‍රුමන්ට් එක නේ කීබෝඩ් එක ගෙන ගද්දි මට ගුරු කීප දෙනෙක් හිටියා. මම මුලින් පටන් ගත්තේ ප්‍රයිමරි අපේ ඉස්කෝලේ ඉවරලා තිබ්බා. ඒ ඉස්කෝලේ උගන්වන ගුරුවරයාම තමයි කරේ. මම එතනින් තමයි පටන් ගත්තේ කීබෝඩ්. ඉතින් කීබෝඩ් එක කියන්නේ මගේ අපේ ආච්චි ගෙනල්ලා දුන්න මට පොඩි කැසියෝ කීබෝඩ් එක කැසියෝ නම මතකයි ඊට පස්සේ පොඩියා සෙල්ලම් බඩුවක් වගේ මට ඒක ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේ කීබෝඩ් එකෙන් පටන් ගත්ත එතනින් ඊට පස්සේ වල NGP කලායතන කියලා තියෙන අනුවර එතනට ගියා. එතන මාස කිහිපයක් කරා. ඊට පස්සේ වල මං අක්කා කෙනෙක්ගෙන් ඉගෙන ගත්තා. එතනින් තමයි සාමාන්‍යයෙන් ඔය අත් දෙකෙන් ඒ කියන්නේ හොඳට ඒ කියන්නේ බීට්ස් දාලා නම් මනම් ප්ලේ කරන්න එතනින් පොඩ්ඩක් එතනින් පුරුදු වුණා. ඊට පස්සේ වල මට හම්බ වෙනවා සංජය කියලා අයියා කෙනෙක්. ඒ කියන්නේ බෑන්ඩ්ස් ප්ලේ කරන ඒ කාලේ.
ඒ සංජය අයියාගෙන් තමයි මම ගොඩක් දෙයක් ඉගෙන ගත්ත එතනින් එහාට ඒ කියන්නේ කනින් ප්ලේ කරන්න අනම්මනම් ඒ වගේ ලොකු වැදගත් දේවල් ගොඩක් ඉගෙන ගත්තා ඒ අයියාගෙන්. මම එක දෙයක් කියන්න සාමාන්‍යයෙන් ඒ අයියාගේ ෆැමිලි එක මම ගොඩක් ළඟින් ආශ්‍රය කරනවා. කොහොම හරි අයියාට ගොඩක් අර වැඩ තිබ්බා ඒ කාලේ. ඉතින් ප්ලේ කරන්න යන හින්දා මට කරන්නේ ෆ්ලොපි එක දාලා ඉවරලා ඒ අයියා ලයිව් වැඩට යන්න කලින් රෙකෝඩ් කරන සින්දුවක්. හරිද? බීට් එක දාලා ඒ ටික රෙකෝඩ් කරනවා. ඉතින් ෆ්ලොපි එකට රෙකෝඩ් වෙනවනේ. ඊට පස්සේ මට අයියා කියන්නේ මේක ඔයා කණෙන් අහලා ඉවරලා මේක මේ විදිහට මට ලයිව් ප්ලේ කරලා පෙන්නන්න කියලා ආවන් පස්සේ. ඉතින් ඒ දවසම මම මේ පැය ගානම මුළු දවසම ඒක කණෙන් අහා මේක කරනවා. ඉතින් ඒක මට ගොඩක් වැදගත් වුණා කන හදාගන්න. ඉතින් ආයෙත් ගොඩක් ස්තුතිවන්ත වෙනවා. දැන් කීබෝඩ් දැන් හෝම් ප්ලේ කරන් යනවා. ඉතින් මම කීබෝඩ්ෙන් ගොඩක් ඒ කියන්නේ කීබෝඩ් එක හොඳට ප්ලේ කරා. ඒ කියන්නේ one man scene එක හරියද? ඒ කියන්නේ මම කියන්නේ ඔය normal බෑන්ඩ් කීබෝඩ් වලට වැඩිය මේ one man ඒ කියන්නේ බීට් දාලා අර දන්නවනේ scene එක ඔකට දන්නවා ඇති. ඊට පස්සේ නම් වෙඩින් කිහිපයක් ප්ලේ කරා සල්ලි වලට අනම්මනම් මට සල්ලි වැඩි හම්බුන්නේ නැහැ. මම දන්නේ කොහෙටද ගියේ කියලා. මේ කොහොම හරි කියන්නේ වැඩ හොඳට ප්ලේ කරා ඒ කාලේ පොඩි කාලෙම. සමහරක් ගම් වලට ගිහපුවාම කුඹුරු මැදින් ගිහිල්ලා කොහොම හරි එක දවසක් ඊට පස්සේ දවසේ කොහොම හරි වාර පරීක්ෂණයක් තිබ්බා. මම හිතන්නේ බුද්ධාගම හරි මොකක් හරි තිබ්බා විෂයක් තිබ්බා. ඒ කියන්නේ වැඩ ප්ලේ කරලා ගෙදර එන්නේ සාමාන්‍යයෙන් 4ට 5ට විතර. ඇවිල්ලා ඊට පස්සේ දවසේ තියෙනවා වාර පරීක්ෂණ. කට්ටක් කාලා කොහොම හරි ඒ කාලේ ඉතින් හරි සුන්දරයි. ඉතින් ඔහොම කීබෝඩ් එකෙන් ඔන්න දැන් වැඩ දාගෙන යනවා ඉස්සරහට. ඊට පස්සේ සාමාන්‍ය අවුරුදු 12 හරි 13 හරි මට හරියට මතක නැහැ අදටත්. ඒ කියන්නේ මොන වයසෙන්ද පටන් ගත්තේ කියලා. හරිද? කොහොම හරි ඒ කාලේ වගේ තමයි. ඉතින් ගොඩක් කට්ටිය කියනවා මට ඉස්සර ඔය ඇඟිලි මේ දිග හින්දා ගිටාර් ප්ලේ ගන්න හොඳයි කියලා. මට ඉතින් ගිටාර් එක ප්ලේ ගන්න ආසාවක් තිබුණා. මට එන බයයි. මට තේරුණේ නැහැ එන පොඩ්ඩක් සංකීර්ණ වැඩි කියලා ඉන්ස්ට්‍රුමන්ට් එක. ඉතින් කොහොම හරි මම හිටියේ මා කියන්නේ නුවර පොලිස් ක්වාටර්ස්. ඒ කියන්නේ මේ මහනුවර මේ දුම්රිය මේ ස්ථානයේ තියෙන එතනම උඩ. ඉතින් කොහොම හරි ඔය ගෙවල් ළඟ හිටියා යාළුවෙක් අසේල කියලා. ඒ යාළුවා ඔය ගිටාරෙන් ප්ලේ කරනවා. මේ සින්දුවෙන් ප්ලේ කරනවා. ඒ යාළුවා මට කියලා දුන්නා කෝඩ්ස් 3ක් ADE. මට අදට මතකයි. ඕක මම කොහොම හරි කට්ටක් කාලා ඉගෙන ගත්තන් පස්සේ ඉතින් මට ගිටාර ගන්න තිබ්බේ නෑ. මම යාළුවන්ගේ ගෙවල් වලින් ගියපාම ඔය ගිටාරයක් හම්බ වෙන අවස්ථාවක තමයි ප්‍රැක්ටිස් කරන්නේ. ඊට පස්සේ මට පොඩි ආසාවක් ආවා. ඒ කියන්නේ සුන්දර නෑ ඒක මුල් කාලේ. මොකද අපි ටෙක්නික් කියන්නේ යාළුවන්ට පුළුවන් ඉතින් කියලා දෙන්න පුළුවන්. නමුත් හරියට මේ ඇඟිලි ටිප් එක තියන්න කොහොම කිකේ විස්තරයක් කරන්න එහෙම දන්නේ නෑ. ඉතින් මෙහෙම අපිට අර දකින්න එක තමයි අපි බලන්නේ කොපි ගන්න. කොහොම හරි ගිටාර් ස්ට්‍රින්ග්ස් ගොඩාක් කඩන්න ඇති මං. මේ ඊට පස්සේ ඔහොම ඒ කෝඩ්ස් තුන කරගත්තාන් පස්සේ හිමීට පොඩ්ඩක් කරගෙන ස්ට්‍රම් කර ලාවට ෂේප් එකේ ප්ලේ ගන්න පුළුවන් මට්ටමට ආවා. ඉතින් කොහොම හරි රිද්ම් පැත්ත ඔය කන අර කීබෝඩ් ගහලා හැදිලා තිබ්බින්ද මට ගොඩක් වාසියක් වුණා ඔය ගිටාර් ඉගෙන ගද්දි. ඊට පස්සෙලා මම ඔය වයලින් කරන්න උනා O level කාරදී. මොකද O level වලට මියුසික් ඉන්ස්ට්‍රුමන්ට් එකක් ප්ලේ කරන්න ඕනේ. වයලින් මම ඉගෙන ගන්න එක චානක කියලා සර් කෙනෙක්ගෙන් නුවර. වයලින් කොහොම හරි O level වලට විතරයි කරේ. O level හින්දා කොහොම හරි ඒකට ඒකක් තියෙනවා. ඒ සර්ගෙන් මම පස්සේ කාලෙක ගියා ගිටාර ඉගෙන ගන්න යද්දි මේ මොන හරි පොත්පත් තියෙනවා නම් හරි මොන හරි එහෙම දෙයක් කියලා. මොකද ඒ කාලේ YouTube මුකුත් නැහැ. හරි අමාරු ඉගෙන ගන්න. ටීචර් කෙනෙක් ගාඩ යන්නත් සල්ලි ඕනේ. සල්ලිත් නැහැ ගෙවල් වලින් එහෙම දෙන්න කියලා. ඒ සර් මට දුන්නා ලොකු කෝඩ් මේ කියන්නේ charts මේ code diagrams තියෙන sheet එකක් දුන්නා ලොකු. ඒ කියන්නේ ඒකේ C code එකේ ඉඳන් තියෙනවා C code එකේ ඒ කියන්නේ වර්ග ඔක්කොම වගේ තියෙනවා. ඉතින් ඕකෙන් මම ගොඩක් codes වර්ග ඉගෙන ගත්ත සින්දු වලට වැඩි. ඉතින් ඒක ගොඩක් වැදගත් වුණා මගේ ඉස්සරහ ගමනේදී. ඉතින් මම මේ සාරාංශයක් කියන්නේ ඒක ගොඩක් අමාරු වුණා මුල් කාලේ. කොහොම හරි ඒ වැඩේ කරගත්තා. ගොඩක් තනියම තමයි ඒ වැඩ කටයුතු ටික කරගත්තේ. බර්ටි කියලා අයියා කෙනෙක් හම්බුණා. ඒ අයියා මම හරි ආසයි ඉස්සර අර 3 doors down ලගේ here without you ඒ කියන්නේ finger picking play එකක්. මාර ලස්සනයි. ඉතින් මට finger picking සම්බන්ධව ඒතර දන්නේ නැහැ finger picking කියන්නේවත් කියලා. ඇඟිලි වලින් ගහනවා කියලා තමයි කියන්නේ. කොහොම හරි ඒකට ආස වෙලා මම ඒකත් පොඩ්ඩක් ඒ අයියාගෙන් එහෙම ඉගෙනගෙන ඉවරලා ඒ කාලේ අපි පොඩි bands මේවා කරා. rock scene එක තමයි ගහලා හිටියේ. ඒ කියන්නේ metal scene එක. ඉතින් ඔය rock bands අනම්මනයි. ඉතින් හරි ආසයි. කොහොම හරි ඒ වගේ පොඩි bands උත් දාගෙන පොඩි ආතල් එකට play කර හොම හිටියා. කොහොම හරි ගිටාර් අර බේසික් ටික කවර් කරලා සාමාන්‍ය මට්ටමකට බාකෝඩ් සිම්පල් වුණා. සාමාන්‍ය මට්ටමකට ගොඩ දා ගන්න පුළුවන්. කන්නත් පොඩ්ඩක් ප්ලේ ගන්න පුළුවන්. ඒ වගේ තත්ත්වයක තමයි හිටියේ. ඊටසලා ඔහොම ගියන් පස්සේ A level වලදී මම කරන්නේ bio science. හරිද? මියුසික් සම්බන්ධ කිසිම දෙයක් නැහැ. ඒ කියන්නේ ඉස්කෝලේට මම ඉස්කෝලේත් එක්ක සම්බන්ධ නැහැ කිසිම මියුසික් වැඩක් කරන්නේ නැහැ. කොහොම හරි A level පළවෙනි පාර fail. හරිද? පළවෙනි පාර fail. ඊට පස්සේලා දෙවෙනි පාර කරන් try කරා. ඊට පස්සේලා මට
මේ කරන්නත් තියලා ඊට පස්සේ කොහොම හරි සෙකන්ඩ් ෂයි කරන ගමන් ඒ කියන්නේ රිවිෂන් එහෙම ක්ලාස් යන ගමන් මට ඇඩ් එකක් දකිනවා එයා ෆෝස් එකේ කට්ටිය ගන්නවා කියලා. කියන්නේ එයා ෆෝස් එකට කට්ටිය බඳව ගන්නවා. එතකොට මේ බෑන්ඩ් එකට නෙවෙයි මේ නෝමල් එයා ෆෝස් එකට බඳව ගන්නවා කියලා. ඊට පස්සෙලා ඒකෙදි මම කොහොම හරි මට හිතුණා කොහොම මේ සෙකන්ඩ් ෂයි කරන වැඩි මේ කීයක් හරි හම්බ කරන එක හොඳයි එහෙම කියලා. ඒකට ඔන්න ඉන්ටර්විව් එකට ගියා. ඉන්ටර්විව් එකට ගියාන් පස්සේ කොහොම හරි ඒක පාස් වුණාන් පස්සේ මට යන්න තිබ්බ දියතලාවට ට්‍රේනින් ඩේට් එකක් ආවේ. අතරතුර රෙඩි වෙන අතරතුර අපේ කවුරු අක්කා කෙනෙක් ඇවිල්ලා කොහොම හරි මේ ඇඩ්වර්ටයිස්මන්ට් එකේ පත්තරේ පෙන්නනවා මේ බෑන්ඩ් එකට එයා ෆෝස් බෑන්ඩ් එකට කට්ටිය ගන්නවා කියලා. ඊට පස්සේ මං අරක අතහැරලා ඒක පොඩි ලොකු ඩොකියුමන්ට් කේස් එකක් ගියා. මොකද අරක මේ දැනටමත් මං මේ ඩොකියුමන්ට්ස් ඔක්කොම දීලානේ තියෙන්නේ. ඩොකියුමන්ට්ස් ගෙන්නගෙන කොහොම හරි අරක කැන්සල් කරලා මං ඔන්න බෑන්ඩ් එකේ ඉන්ටර්විව් එකට ගියා. එයා ෆෝස් එකේ කොහොම හරි ඒකෙන් සිලෙක්ට්. ඊට පස්සෙලා ට්‍රේනින් එකක් තිබ්බා. ඒක මං කරේ වීරවිලා බේසික් ට්‍රේනින් එක. ඒක මියුසික් සම්බන්ධ වෙන්නේ ඔයාලා දන්නවනේ. සාමාන්‍යයෙන් ෆෝසස් බැඳුනන් පස්සේ තියෙන ට්‍රේනින් එකක් මේ ඒක කරා වීරවිල. ඊට පස්සෙලා කටුනායක ආවේ පාස් අවුට් වෙලා. ඊට පස්සේ කටුනායක ආවන් පස්සේ අපිට තියෙනවා මියුසිෂියන්ස් බේසික් කෝස් කියලා තියෙනවා පොඩි කෝස් එකක්. ඊතරමට අවුරුදු 19යි 20 ලබන්න ඕන මෙන්න 2009. කොහොම හරි එතනත් තමයි මම පටන් ගන්නෙ වෙස්ටර්න් මියුසික් කියන්නේ මොකක්ද ඒක අඳුරගන්න ඒක කියවන්න ඉගෙන ගන්න අන්න එතනදී. මම ගිටාර් ප්ලේ කරන්න ගියාට මට හම්බුනේ ක්ලැරිනට් කියන ඉන්ස්ට්‍රුමන්ට් එක. හරිද? ඔයාලා මොකට ගියත් ඒ කියන්නේ මාචින් බෑන්ඩ් එකේ ඉන්ස්ට්‍රුමන්ට් එකක් තමයි දෙන්නේ. හරිද? කොහොමද මට හම්බුනේ ක්ලැරිනට්. මම එච්චර වැඩි කැමැත්තක් දැක්කේ නැහැ ප්ලේ ගන්න. කොහොම හරි හොඳට ඒක මේ ප්ලේ කරන්න පුළුවන් වුණා අන්තිමට මේ මාස 6 7 ඒ කෝස් එකෙන් පස්සේ. ඒ කෝස් එකේදී මට හම්බෙනවා මගේ ඔෆිෂියල් ඉන්ස්ට්‍රක්ටර් විදියට ප්‍රසන්න සංජීව කියලා සර් කෙනෙක්. මෙතනදී තමයි මගේ ජීවිතේ සම්පූර්ණ වෙනස් වෙන තැන. ඒ සර් අපිට නෝමල් මියුසික් තියරි තමයි ඉගෙනුවේ අපේ කෝස් එකේ. ඊයසල මම ওই ගිටාර එක එහෙම ප්ලේ කරනවා දැකලා ඒ සර් මාගේ ළඟට ඇවිල්ලා පොඩ්ඩක් මම ප්ලේ කරන එක අහලා මට කිව්වා මේ මම ක්ලාස් එකක් කරනවා අපි රෑ කොහොම හරි 5-6 දෙනෙක් සර් සිලෙක්ට් කරලා තිබ්බා කොහොම හරි ඒකට මම අන්න එතනෙත් තමයි මම ක්ලාසිකල් ගිටාර් කියන එක මම එතකොට දන්නේ නැහැ ක්ලාසිකල් ගිටාර් කියන්නේ මොකක්ද ඒක ප්ලේ කරන්න කොහොමද කියලාවත් දන්නේ නැහැ. එතනෙත් තමයි මම ක්ලාසිකල් ගිටාර් එක ඉගෙන ගන්න සර්ගෙන් මුලින්ම අපි අර රීඩ් කරන්න එහෙම ඉගෙන ගන්න ඕනේ නෝමල් අර වෙලාවේදී කෝස් එකේදී ක්ලැරිනට් එකේ රීඩ් වෙන ඒ කියන්නේ ඒ විදිහටම තමයි ගිටාර් මියුසික් එහෙමත් රීඩ් කරන්න ඒ දෙකේ අතර වෙනසක් නැතිඳ මට ලේසි වුණා ඒ ට්‍රාන්සිෂන් එක ගිටාර් එකට. ක්ලාසිකල් ගිටාර් ජීවිතේ එහෙම පටන් ගත්තා. ඉතින් ප්‍රසන්න සංජීව සර් කියන්නේ මගේ තාත්තා කෙනෙක් වගේ පුද්ගලෙක්. සතයක්වත් අය ගන්න නැතුව තමයි මට ගැන්නුවේ. සර් මට ට්‍රිනිටි කොලෙජ් ඔෆ් ලන්ඩන් ඔන්න ඔය ස්කෝලේ මට අඳුන්ලා දුන්නා මේක එක්සෑම්ස් තියෙනවා. මේ එක්සෑම්ස් කරන් පස්සේ කවදාද ඔයාලට රට යන්න පුළුවන්. මට සර් කිව්වා එක්සෑම්ස් කරන්න කියලා. ඉතින් ට්‍රිනිටි එකේ ග්‍රේඩ් 5 තියරි කරා අර කලින් අර බේසික් කෝස් එක කරන කාලෙම කරා ඒ කට්ටියත් එක්කම සර් ඒ ඔක්කොටම ඒ එක්සෑම් එක කොහොම හරි කරවුවා මේ තියරි ග්‍රේඩ් 5 එක. මම අවුරුදු කොහොම හරි 5ක් හිටියා ෆෝස් එකේ. ඔය 5 ඇතුළත මම ග්‍රේඩ් 5 ක්ලාසිකල් ගිටාර් කරා කෙලින්ම. ඊට පස්සේ ග්‍රේඩ් 8 එක කරා. කොහොම හරි දෙකෙන්ම පාස් වුණා. ඉතින් අවුරුදු 5 මම සාරාංශයක් කියන්න. පළවෙනි අවුරුදු 2-3 කටුනායක හිටියේ. ඊට පස්සෙලා හැදුවා එයා ෆෝස් එකෙන් රොක් ඇන්ඩ් පොප් රොක් බෑන්ඩ් කියලා එකක් හැදුවා. එතකොට ක්ලාසිකල් ගිටාර් එක මම ප්‍රැක්ටිස් කරන් ආවා. ඉලෙක්ට්‍රික් ගිටාර් එකත් ඒක ප්ලේ වෙනවා. කොහොම හරි ওই දෙකේ රත්නපුරේ හිටියා ඉතුරු අවුරුදු දෙක. කොහොම හරි ওই 5 ඉවරනන් පස්සේ මට එපා වෙලා හිටිබ්බේ එයා ෆෝස් එක. මට ඕනනවා එළියට යන්න. ඉතින් ප්‍රසන්න සංජීව සර් ඊට පස්සේ එයා ෆෝස් එකෙන් අයින් වෙලා ඕමාන් ගියා. ගිහිල්ලිවලා ඩුබයි වල තමයි හිටියේ සර්. ඊට පස්සේ සර් කෝල් එකක් එක දවසක් දුන්නා. මෙහෙට එන්න කැමතිද මෙහෙම chance එකක් තියෙනවා කියලා. මියුසික් ස්කූල් එක මේ උගන්වන්න. ඉතින් කොහොම හරි මම කොහොමත් ආසාව හිටියේ අයින් වෙන අන්තිම කාලය ෆෝස් එකේ. ඊටසලා අයින් වුණත් එක්කම මම ඩුබායි ආවා. ඩුබායි ආවිල්ලා මෙහි ජොබ් එක පටන් ගත්තා. එතකොට 2014. ඊට පස්සෙලා මම කරා ට්‍රිනිටි එකේ ATCL කියලා ඩිප්ලෝමා එක ක්ලාසිකල් ගිටාර්. ඊට පස්සෙලා කරා මම LTCL ලයිසන්සියේට් එක්සෑම් එක කරා ට්‍රිනිටි ලාගේ ක්ලාසිකල් ගිටාර්. 2014 ඉඳන් අද වෙනතුරු ටීච් කරන එක තමයි කරන්නේ. ඒ කියන්නේ මේ මගේ ගමන ඔහොමම කෙටියට කිව්වට මේක අර නිකන් මේ නිකන් අයිස්ක්‍රීම් කනවා වගේ නිකන් පාර නිකන් ඇවිදන් යනවා වගේ ආතල් ගමනක් නෙවෙයි ආවේ. හරි අමාරු ගමනක්. මගේ පණිවිඩය තමයි ඔයාලා සාමාන්‍ය ඉගෙනගෙන ආතල් එකට ප්ලේ කරන්න වෙන්න පුළුවන්. නැත්නම් සාමාන්‍ය මේ එක ඉගෙනගෙන තව දුරටත් යන්න ඉස්සරහට යන්න බලන්න කට්ටිය ඉන්න පුළුවන්. ගේම අතාරින්න එපා. ගිටාර් එකෙන් යන තැන තීරණය ගන්න ඔයා තමයි. ඉතින් මම මේ සාක්ෂියක් මේ ගිටාර් එක ඉගෙනගෙන ඉවරලා මේ A level fail වෙලා ඒ කියන්නේ ගිටාර් එක ඒ කියන්නේ මේ අවුරුදු
මේ 5-6 ඉඳන් ඉගෙන ගත්ත එක්කෙනෙක් නෙවෙයි මම. ගිටාර් එක මැදදී මගේ ජීවිතේ කියන්නේ මේ අවුරුදු සාමාන්‍යයෙන් 13 14 12 ඔය අතර තමයි මම ගිටාර් එකක් කියන අල්ලන්නේ. හරිද හරියට. ඒත් මම හරියට ඉගෙන ගත්තේ නෑ මේ ටීචර් කෙනෙක්ගෙන් ගිටාර් එක. ඒතර ටීචර් කෙනෙක්ගෙන් හරියටම මම ඉගෙන ගන්නේ අවුරුදු 19 20 දී. වෙස්ටර්න් මියුසික් කියන එක දැනගන්නේ ඒත් එක්ක මේක රීඩ් කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්නෙත් අවුරුදු 20 දී. එතකොට ගොඩක් කට්ටිය හිතන්න පුළුවන් මේ ජීවිතේ පරක්කු වෙලා නේද ඕක පටන් ගන්න කියලා. ඉතින් මං අවුරුදු 20 දී පටන් ගෙන ඉවරලා 25 වෙද්දී ඩුබායි ආවිල්ලා මම මේ ස්කෝලවල උගන්වන්නත් ගත්තා. එතකොට මම A level fail. ඉතින් එහෙම එක්කෙනෙක් මෙතන මේ වගේ තැනකට ඇවිල්ලා මේ ජීවිතේ ජය ගන්න පුළුවන් කියන එක සාක්ෂියක් තමයි මම. ඉතින් මේ ගිටාර් ඔයාලා හරියට ඉගෙන ගත්තොත් ඒකේ ගමනක් තියෙනවා. මේ performer කෙනෙක් විදියට හරි ටීචර් කෙනෙක් විදියට හරි දෙකෙන් එකක්. හැබැයි ගිටාර් එක හරියට ඉගෙනගෙන ඉවරලා ඒ හරි එක්සෑම්ස් තියෙනවා ඒවට ඒවා කරලා ඉවරලා qualified මේ හොඳ මියුසිෂියන් කෙනෙක් වෙන්න කියලා තමයි මම හැමෝගෙම ඉල්ලන්නේ. මියුසික් දිගටම කරන්න බලන් ඉන්න කට්ටිය ඉන්නවනම්. ඔයා වෙනම වෘත්තියක් දැනටමත් කරනවා නම් ගිටාර් නිකන් ආතලකට ඉගෙන ගන්න ඕන නම් ඒක ප්‍රශ්නයක් නෑ. ඉගෙන ගන්න පුළුවන්. ඒක කිසි ගැටලුවක් නෑ. මං කියන්නේ නව පරපුරේ කට්ටිය ඉන්නවා මේ ගිටාර් එක ඉගෙන ගන්නවා. ඒකෙන් කරන්න පුළුවන් දෙයක් තියෙනවා කියලා මේ අනාගතේ. ඉතින් හරියට වැඩේ කරොත් ඔයාලට මේ දේ කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ජීවිතේ ජය ගන්න පුළුවන්. ඒක අනිවාර්යෙන් කරගන්න පුළුවන්. ඉතින් channel එක මොකක්ද කියලා දැනන්නවත් කට්ටිය දන්නවනේ channel එකේ මොකක්ද වෙන්නේ කියලා දැන් අද දැනගන්න ඇති මේ කවුද මේ සංගීත රංගන කියන්නේ කියලා. විස්තර ඉතින් කෙටි කෙටියෙන් කිව්වේ. මෙන්න මේක තමයි මට ලැබිච්ච තෑග් ඔයාලා හින්දා. ඉතින් මම මේ සිල්වර් බටන් බලාගෙන කරපු channel එකක් නෙවෙයි මේක. ඒක හම්බුණා ඒක ගොඩක් ස්තුතියි. නමුත් ඒක බලන්න කරපු යන්නේ නෙවෙයි. ඒ නිසා මේක හම්බුණා කියලා මම නතර කරන්නේ. දිගටම කරනවා. හරි අපි එහෙනම් ලෙසන් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් හැමෝටම ජයෙන් ජය වේවා.